කාන්තාවක් පාවිච්චි කරන මේ කා එක ඉතාම හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා ඉතාම ඉක්මනින් විකුණනවා. ඔයාගේ අතේ ලක්ෂ 9ක වගේ මුදලක් තියෙනවා නම් ඉතිරි මුදල ලේසියෙන්ම ලීසින් කරලා ගන්න පුළුවන්. මේ Kia Sephia H 2003 full option car එක ගැන සම්පූර්ණ විස්තරයක් මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා මේ කෙටි වීඩියෝව අවසන් වෙනතුරු නරඹන්න. හිමිකාරියගේ දුරකථන අංකය වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරලා කාර් එක ගැන තවත් වැඩි විස්තර සහ මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ඔයාගෙත් ඉතාම ඉක්මනින් විකුණා ගැනීමට ඇති ඉඩමක් නිවසක් වාහනයක් ගැන වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ප්‍රචාරය කරගන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට කතා කරන්න. විකුණන ඉඩම් නිවාස ගැන ලස්සන වීඩියෝ නරඹන්න අපගේ පොඩිමල්ලි YouTube නාලිකාවට පිවිසෙන්න පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක සහ දුරකථන අංකය සඳහන් කරලා තියෙනවා. HJ කාණ්ඩයේ 2550 කියා මේ ෆුල් ඔප්ෂන් කා එක තියෙන්නේ පුත්තලම් පාරේ හලාවත මහවැව. අඩුම කිලෝමීටර් ප්‍රමාණයක් ධාවනය කරලා තියෙන්නේ ඒ 116,337ක්. එන්ජින් බොඩි පේන්ට් හොඳම තත්ත්වයේ තියෙනවා. පොත්පත් ඉතාමත්ම නිරවුල්. එන්ජින් ධාරිතාව 1600 cc petrol, battery අලුත්, ටයර් 150ක් හොඳයි. කිසිම අඩුපාඩුවක් නැති නිවසේ පාවිච්චි කරන මේ හොඳම තත්ත්වයේ තියෙන කියා සෙෆියා මේ කා එකට මේ හිමිකාරිය කියන්නේ ඉතාම සාධාරණ මුදලක්. ඒ ලක්ෂ 24ක්. ඔයාගේ අතේ ලක්ෂ 9ක වගේ මුදලක් තියෙනවා නම් ඉතිරි ලක්ෂ 15 ලීසින් කරලා ගන්න පුළුවන්. ඔයා දන්න ලීසින් ආයතනයක් එක්ක කතා කරන්න. වාහනය ගැන වැඩි විස්තර දැනගන්න මෙන්න හිමිකාරියගේ දුරකථන අංකය 077 423 395 077 423 395 දැන්ම කතා කරන්න. ඔබේ අතේ ඇති මුදලට හොඳ වාහනයක් ලේසියෙන්ම සොයාගන්න පුළුවන්. දිනපතා ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න නිශාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.